Welcome to Ceylon Tech Tube. ඉතින් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම Ceylon Tech Tube එක එකතු වෙන. ඉතින් අලුත් වීඩියෝ එකක් අදත් අරගෙන ඇවිල්ලා තියෙනවා last week වීඩියෝ එකේම ඉතුරු එපිසෝඩ් එක. එහෙම නැත්නම් chat GPT ගැන අපි කතා කළා. chat GPT වල මොබයිල් versions මොනවාද තියෙන්නේ කියන එක ගැන තමයි අද කතා කරන්න යන්නේ. එක version එකක් ගැන අපි පොඩි review එකක් කරන ගමන් right ඉතින් එහෙනම් තාම subscribe කරපු නැති කට්ටිය ඉන්නවා නම් channel එක කියලා subscribe කරන්න bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම තමයි Facebook page එකෙත් අනිවාර්යෙන්ම page එක බලන්න, page එක like කරන්න, page එකේ post share කරන්න. ඉතින් තියෙන දේවල් ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න videos යටින්. right එහෙනම් ඉතින් රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් අපි ඉස්සරහට කියලා බලමු මොකද්ද වීඩියෝ එකෙන් කියවෙන්නේ කියලා. අපි යමු ඉස්සරහට වීඩියෝ එකේ. Ceylon Tech Tube. right දැන් අපි බලන්න යන්නේ අර අපි කතා කළා වගේ අපිට තියෙන මොබයිල් applications මොනවාද කියන එක මේ chat GPT එහෙම නැත්නම් මේ GPT කියන platform එක use කරලා හදපු mobile applications මොනවාද කියන එක තමයි අපි බලන්න යන්නේ. ඉතින් ඔයාලට ඔයාලගේ Play Store එක ඇතුලේ එහෙම නැත්නම් App Store එක ඇතුළෙත් GPT කියලා ටයිප් කරොත් එහෙම ඔයාලට ගොඩක් applications පෙන්නනවා. ඔයාලට බලන්න පුළුවන් මේ එකිනෙක applications අරගෙන. ඉතින් මේවා purchase කරන්නයි තියෙන්නේ. නමුත් සමහර applications තියෙනවා මේ free of charge දෙනවා ඔයාට වැඩ කරගෙන යන්න. එහෙම වැඩ කරන්න. ඒ කියන්නේ ඔයාට අර අපි අර කලින් කතා කළා වගේ version එකකින් version එකට පොඩි වෙනසක් වෙයි. නමුත් වැඩක් කරන්න පුළුවන්. මේ මම මේ Windows මේ Apple වලට මේ දැකපු එකක් තමයි මෙන්න මේ chat AI කියන එක. මෙන්න මේක අපි ඒක install කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි පේන්නේ. ඉතින් මෙතනදී ඔයාලට questions අහන්න පුළුවන් මෙයාගෙන් අර විදිහටම. හැබැයි මේ මෙතන පොඩි issue එකක් තියෙනවා. මේක අර free දෙන්නේ. නමුත් advertisement පොඩ්ඩක් තියෙනවා මෙයාලගේ advertisements යනවා. ඉතින් ඒක පොඩ්ඩක් අපිට මේ පොඩි interruption එකක් තියෙනවා. පොඩි disturbance එකක් තියෙනවා. ඉතින් ඒක එච්චර හිතන්න නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මෙයාට කතා කරලා කොහොමද මෙයාගේ පිළිතුරු කියලා. අර වගේම තමයි. කිසි වෙනසක් නැහැ. ඉතින් මෙයාගෙන් අපිට ඕන ප්‍රශ්නයක් අහලා දැනගන්න පුළුවන්. අර ඇඩ්වර්ටයිස්මන්ට් යන එක තමයි ඔන්න ඔය විදිහට පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ. ඉතින් එතනදී අපිට පුළුවන් මේ මෙන්න මේ විදිහට මේ යන ඉතින් පොඩ්ඩක් බලන්න අන්න ඒ වගේ ඒ තියෙන apps පොඩ්ඩක් අරගෙන බලන්න. ඔය විදිහට ප්‍රශ්න අහන්න පුළුවන්. ඉතින් මේක පොඩ්ඩක් අර ඔය තියෙන I am an AI language model, specifically GPT-3. I am designed to understand and generate human-like language based on the input I receive. ඉතින් මේක තමයි GPT platform එක. එහෙම නැත්නම් GPT කියන මේ concept එකත් එක්ක design කරලා තියෙන chatbot කෙනෙක්. ඉතින් මේ වගේම ඔයාගේ Play Store එකත් ඔයා බලන්න. Play Store එකේදීත් මේ විදිහටම applications තියෙනවා. right? ඉතින් ඔන්න ඔය දේ තමයි මට කියන්න ඕනලා තිබුණේ. ඉතින් අපි බලමු මෙතනත් අපි කියලා මේ can you please write me a letter කියලා දුන්නාම sure to whom shall I letter be addressed and what should be the my boss. I'm not well today කියලා අපි නිකන් දීලා බලමු. මෙයා ගොඩක්
easy හැමදේටම. ඉතින් ඒක අපි හැමෝම දැකලා තිනවා. right බලන්න කොහමද වැඩේ. dear boss, I'm writing to inform you that I'm feeling under the see ඔන්න වැඩේ. ඉතින් මේ වගේ දේවල් ගොඩක් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා try කරලා බලන්න. ඉතින් ඔයාලගේ assignments තියෙනකොට ඒ assignments වලට support එකක් ගන්න පුළුවන්. වැරදි දේවල් වලට පාවිච්චි කරන්න නැතුව හරි දේ විතරක් පාවිච්චි කරන්න. මේ ඉතින් human inputs අනුව තමයි මෙයා respond කරන්නේ. ඉතින් ඒ නිසා එයාගෙන් හරි දේ විතරක් ලබා ගන්න උත්සාහ කරන්න හැම වෙලේම. හරි ඉතින් ඔච්චර තමයි කියන්න තියෙන්නේ. තව applications ගොඩක් තියෙනවා try කරලා බලන්න. free තියෙනේවත් ඇති පොඩ්ඩක් search කරොත් අනිවාර්යයෙන්ම ලැබෙයි. හොඳයි එහෙනම් ඉතින් දැනට Ceylon Tech Tube නවතින්නයි හදන්නේ. වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න, share කරන්න, page එක අනිවාර්යෙන්ම like කරන්න, like කරපු නැති කට්ටිය වගේම subscribe කරන්න අමතක කරන්න එපා channel එක. bell button එක click කරලා තියාගන්න අලුතෙන් මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ලැබෙන්න. right එහෙනම් ඊළඟට අලුත් ලස්සන තව වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙනකන් දැනට අපි ගිහිල්ලා එන්නම්. Ceylon Tech Tube ජය වේවා. සුබ දවසක් සියලු දෙනාට.